හරි එකම දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම අද අපි කතා කරන්න යන්නේ Python වල inheritance video tutorial එකේ දෙවෙනි කොටස. ඔයගොල්ලෝ ගිය පාර ඉගෙන ගත්තා කොහොමද class දෙකක් inherit කරන්නේ, ඒ super class එකේ තියෙන attributes කොහොමද child class එකට ගන්නෙ වගේ දේවල් ගොඩක් අපි කතා කරා. ඒකෙම දිගුවක් විදිහට තමයි අද මම දෙවෙනි කොටස කරන්නේ. මේ තමයි අපි ගිය පාර හදාගත්ත ක්ලාස් එක. ඔයගොල්ලන්ට මතක ඇති මෙතන අපි ඉඳන් නැවැත්තුවේ අපි child class එකේ ඉඳන් super class එකේ value එකක් access කරනකොට සහ ඒවා වෙනස් කරනකොට අපි කොහොමද කරන්නේ කියලා කරන්න බෑයි කියලා තමයි මම කිව්වේ. මේ කෝඩ් එකේ තියෙන විදිහට. හැබැයි අපිට එහෙම වෙනස් කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. කොහොමද කරන්නේ? දැන් අපි මෙතන මේ වගේ number of i's equals to මෙතනනේ දැන් අපිට ප්‍රශ්නය number of i's equals to ඒ වගේම number of i's කියලා දැම්මට අපිට දැන් මෙතන අපි දැන් මෙතන run කරලා බැලුවොත් මේක මේ විදිහට මොකක්ද එන්නේ number of i's මෙතන උඩ 2 කියලා දාපු නේද? දැන් අපි මෙතන 0 කියලා දාමු. දාලා මෙතනින් 2 මෙතන උඩින් අපි 0 කියලා හදලා මෙතන ඔබ්ජෙක්ට් එක set animals වලට 2 අපි පාස් කරනවා. 2 පාස් කරපු ගමන් මෙතන 2 වෙනවා. මෙතනින් catch කරගෙන ආයේ ඒක මෙතන 2 ඇවිල්ලා number of i's කියන එක 2 වෙලා තමයි print වෙන්න ඕනේ. ඒ වුණාට දැන් අපි මෙහෙම කරලා බැලුවාම එන්නේ 2 නෙවෙයි බිංදුව. ඇයි එහෙම වෙන්නේ? දැන් මේක run කරලා බැලුවාම බිංදුව එන්නේ. දැන් එහෙම එන්න බැහැ හරිනම්. හරිද? එහෙම එන්න බැරි නම් හරි දැන් අපි මොකද්ද කරන්නේ? දැන් මේ ප්‍රශ්නේ විසඳගන්නේ කොහොමද? කරන්න තියෙන්නේ එකම එක විදිහයි. ඒ කියන්නේ අපි child class එකක ඉඳන් super class එකක් access කරන වෙලාවක් තියෙනවා නම් ඒ හැම වෙලාවකම අපි super class එකේ මොනවා හරි values වෙනස් කරන්න යනවා නම් හරිද? ඒ super class එකේ values අපි හැම වෙලේම හදලා තියාගන්න ඕනේ object එකක් call කරන කියන්නේ instance එකත් එක්ක. ඒ කියන්නේ එතන animals නම් මේකේ නම අපි copy කරලා මෙන්න මෙතන හදාගෙන තියාගන්න ඕනේ animals.number of i's කියලා. හරිද? එතකොට අපිට කිසිදු ප්‍රශ්නයක් නැතුව sub class එකේ ඉඳන් super class එකේ values access කිරීමේ හැකියාව තියෙනවා. දැන් දැක්කනේ. එළදෙන ලක්ෂණයට number of i's 2 වෙලා ඇවිල්ලා තියෙනවා. හරි. animals.number of i's කියන එක ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි sub class එකක ඉඳන් super class එකේ values access කරන්න සහ ඒවා වෙනස් කරන්න. හරි. දැන් inheritance වල නවත්ත කරලා තියෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මේ classes වල animals දැන් animals කියලා තියෙන අපි හැදුවේ මේකේ tiger කියන class එක inherit වෙන්නේ animals කියන class එකෙන් විතරයි. හරි. දැන් අපිට අවශ්‍ය තරම් class වලින් sub class එකක් inherit කරගන්න පුළුවන්. ඒ කියන්නේ tiger කියන class එක අපිට ඕනනම් තව class එකකින් inherit කරගන්න පුළුවන්. හරි. අන්න ඒකයි තියෙන විශේෂත්වය. දැන් අපිට අවශ්‍ය තරම් super classes වලින් අපිට inherit කරගන්න පුළුවන් child class එකක්. අන්න ඒක තමයි inheritance වල Python inheritance වල තියෙන විශේෂත්වය. හරි. අපි ඒක කරගන්නේ කොහොමද කියලා අපි නිකමට වගේ මේකේ අපි බලමු. අපි නිකන් හිතන්න දැන් අපි මෙතන animals tiger එකේ තියෙන්නේ. අපි කොහොමද ඒක හදාගන්නේ? මෙතන animals tiger දෙකෙන් තව inherit වෙන්න තැන ගන්න බැහැනේ. අපි මෙතන tiger වෙනුවට මොකක්ද දාගන්නේ? අපි cat කියලා දාගමුකෝ. හරි මෙතන cat. දැන් අපි මේ tiger කියන කොහොම කියලා මේකම අපි මෙහෙම හදාගමු. අපි මේක copy කරලා
අපි කැට් කියන්නේ බිලාල පවුලේ සතෙක්නේ. එතකොට අපි මෙන්න මේ විදිහට හදාගන්නවා මේක කැට් කියලා. හරිද? කැට් කියලා හදලා ඇනිමල්ස්ගෙන් සහ ටයිගර්ගෙන් ඉන්හෙරිට් වෙනවා කියලා දාන්න. මෙන්න මෙහෙම කමාන්ඩ් දාලා තමයි මල්ටිපල් ඉන්හෙරිටන්ස් කරන්නේ. ඒ කියන්නේ කැට් කියන එක ඇනිමල්ස් කෙනුත් ඉන්හෙරිට් වෙනවා, ටයිගර් කෙනුත් ඉන්හෙරිට් වෙනවා. හරිද? ඔන්න ඔය වගේ අවස්ථාවක්. හරිද? මෙන්න මෙතන අපි දාගමු කැට්. ඔන්න ඔය විදිහට. ටයිගර් ඇනිමල්ස් ගෙන් ඉන්හෙරිට් වෙනවා, කැට් ඇනිමල්ස් ගෙනුයි ටයිගර් ගෙනුයි දෙන්නගෙන්ම ඉන්හෙරිට් වෙනවා. හරි. ඔන්න ඔය විදිහට. එතකොට අපි ඔබ්ජෙක්ට් එක හදන්නේ කැට් ගෙන්. හරිද? ඔය විදිහට. කැට් ගෙන් හදන්නේ ඊට පස්සේ අපි මෙතන කැට් ෆන්ක්ෂන් හදලා මෙතන කැට් ෆන්ක්ෂන් මෙතන කැට් ෆන්ක්ෂන් කියලා වෙනස් කරගන්න. හරි. දැන් අපි මල්ටිපල් ඉන්හෙරිටන්ස් කරලා තියෙනවා. හරිද? කැට් කියන එකේනා ඇනිමල්ස් කෙනුයි ටයිගර් කෙනුයි දෙන්නගෙන්ම ඉන්හෙරිට් වෙනවා. දැන් අපි බලමු මේක රන් කරලා මොකද වෙන්නේ කියලා. දැන් මොකද වෙලා තියෙන්නේ? මුලින්ම cat function එක call කළාම constructor of subclass cat කියන එක මේ ඇවිල්ලා ළඟට cat function එකත් print වෙලා තියෙනවා හරි ඉස්සෙල්ලා විදිහට. ඊට පස්සේ ice එකත් වෙනස් වෙලා තියෙනවා හරි විදිහට. එතකොට දැන් tiger ගෙන් මේක inherit වෙනවද කියලා බලා ගන්න අපි මොකන්ද කරන්නේ? දැන් මෙතන animal function එක inherit වෙලා තියෙනවා. this is a function of superclass animals. දැන් අපි tiger function එකත් ඇවිල්ලාද කියලා බලන්න අපි මෙතන object එකෙන් tiger function එකත් අපි call කරලා බලමු. tiger function. හරි. ඕක tiger function එක call කරලා බලන්න මේක call වෙනවද කියලා. හරි. call වෙනවා නම් දෙලා තියෙනවා. this is a function of subclass tiger. හරි. කියන්නේ tiger කියන function එකෙනුත් inherit වෙලා තියෙනවා. animals එකෙනුත් එන්නේ. දැන් අපි class එක හදලා තියෙන්නේ cat function එකටනේ. cat function එකට තමයි object එක හදලා තියෙන්නේ. එතකොට අපි ඔක්කොම variable call කරන්නේ cat function එකේ ඉඳන්. හරි. අපි tiger function එකට object එකක් හදුවේ නෑ. ඒ වුණාට අපි cat function එකේ ඉඳන් tiger function එක call කරලා තියෙනවා. කියන්නේ cat function එක tiger function එකත් ඒකෙන් ඉඳන්නුත් inherit වෙනවා. animals කියන function එකේ ඉඳන්නුත් inherit වෙනවා. ඔන්න ඕක තමයි inheritance වල multiple inheritance කියලා කියන්නේ. හරි. එතකොට අපිට අවශ්‍ය පරිදි කමාන්ඩ් දා මෙතෙන්ට multiple inheritance කරන්න පුළුවන්. හරි. ඕක තමයි inheritance වල දෙවෙනි කොටස විදිහට මට කියන්න ඕනේ. ඒ කියන්නේ multiple inheritance කරගන්නේ කොහොමද කියලා. හරි. එහෙනම් අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් බලමු තවත් Python වල වැදගත් කරුණු කීපයක්. හරි. ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් මගේ YouTube channel එක subscribe කරන්න. academic performances ඔයගොල්ලෝ ඉස්කෝලේ යන කෙනෙක් වුණත් campus යන කෙනෙක් වුණත් වෙන ඕනම කෙනෙක් වුණත් ඔයගොල්ලන්ට තාම වැදගත් වෙනවා. ඔයගොල්ලෝ computer science ICT ගැන ඉගෙන ගන්නවා නම් අවශ්‍ය කරන සෑම දෙයක්ම academic performances කියන YouTube channel එක හරහා ඔයගොල්ලන්ට ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. programming, web designing, software development රජ්‍ය විභාග වලට අවශ්‍ය කරන සාමාන්‍ය දැනීම අනිවාර්යෙන් එකතු වෙන්න YouTube channel එකත් එක්ක. Thank you.